ඉතින් යාළුවනේ අදත් ඔයාලව සුබ දවසක් කියලා ගේමින් බෑන්ඩ් channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා මතක ඇති කලින් කියලා දුන්න ඔයාලට T-spin එකෙන් කොහොමද ෂර්ට් එකක් ඩිසයින් කරන්නේ කොහොමද ඒක අපි සෙල් කරගන්න ඔක්කොම කරගන්න කියන එක මම ඔයාලට කියලා දුන්නා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද සෝෂල් මීඩියා වලින් ඒක මාකට් කරගන්නේ. මොකද ඔයාගේ ටී-ෂර්ට් එක සෙල් කරගන්න ලේසිම විදිහ තමයි ඒක. ඉතින් ඒක කියලා දෙන්න කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් අදම YouTube channel එක subscribe කරලා යාළුවන්ටත් බලන්න වීඩියෝ share කරන්න. ඉතින් comment කරලා තිබ්බ හැමෝටම මම reply කරා පුළුවන් විදිහට comment කරපු අයට thanks. ඉතින් මම කියලා දෙන්නම් අද කොහොමද ඔයාලට social media වලින් ඔයාලගේ shirt designs ඒවා sell කරගන්න කොහොමද social media වලින් market කරගන්නේ කියන එක. ඉතින් මුලින්ම අපි ඔයාලට කියලා දෙන්න යන පළවෙනි දේ තමයි Facebook එකෙන් කොහොමද ඔයාගේ ෂර්ට් එකක් සෙල් කරගන්නේ නැත්නම් ඔයාගේ බය කෙනෙක් ඔයා කොහොමද හොයාගන්නේ කියන එක. ඉතින් මුලින්ම ඔයා Facebook එකේ මේ විදිහට ඔයා page එකක් open කරගන්න ඕනේ. ඔයාලට පේනවාදී මම page එකක් කරන් යනවා normal. මේක අපි target කරන්නේ ලංකාවේ අය නෙමෙයි. හොඳට මතක තියාගෙන ඔයාලා ඒක හදන්න. ඔයාගේ T-spin එක ඔයාලට මතක ඇති open කරපු ඔයාගේ ස්ටෝර් එකේ නම. ඒ ස්ටෝර් එකේ නමට තමයි මේ විදිහට ඔයාගේ page එක හදන්න ඕනේ. ඉතින් page එකක් හදන එක ලොකු දෙයක් නෙමෙයි. ඔයාලට පුළුවන් ඔයාගේ profile එකේ ගිහිල්ලා create a new page කියන්න. ඒකට page එකක් හදන විදිහ එනවා. page එකක් හදන විදිහ දන්නේ නැත්නම් යටින් comment එකක් දාන්න. මම ඒකටත් වීඩියෝ එකක් කරලා දාන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති මේක තමයි අපේ shirt ටික sell කරන්න යන අපේ page එක. එතකොට බලන්න මෙතන දාලා තියෙන clothing brand. එතකොට අපේ location එක දාලා තියෙන New York. මොකද අපි ශ්‍රී ලංකන් කියලා දැම්මොත් අපේ location එක ශ්‍රී ලංකා වගේ country එකට කිසිම ඇමරිකන් කෙනෙක් කැනඩියන් කෙනෙක් අපේ product එකක් ගන්න දෙපාරක් හිතනවා. නමුත් USA country එකක නැත්නම් New Zealand කැනඩා වගේ country එකක් දැම්මොත් ඔයාලට මේක sell කරගන්න හරිම ලේසියි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ ඔයාලට මේ page එකේ ඔයාගේ product upload කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ shirt එක මම upload කරලා දෙනවා normal tank top එකක්. ඒකේ prices එතකොට මේක දැනට 15ක් බලලා තියෙනවා. දෙන්නෙක් මේක අරගෙන click කරලා තියෙනවා. මේ page එකට visit කරලා තියෙනවා site එකට. එතකොට මේ ladies එකක් 41ක් බලලා තියෙනවා. 11 දෙනෙක් මේකට link එකෙන් ගිහිල්ලා shirt එක මෙයා කරලා තියෙනවා. ඒ විදිහට ඔයාලට පේනවා ඇති ඔයාලට හොඳටම පේනවා ඇති මෙතනින් මගේ මේ බොරු result එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ page එකෙන් කොහොමද මේක sell වෙන්නේ කියලා. මොකද ගොඩක් අය කියපු දෙයක් තමයි T-spin එකෙන් earn කරන්න බෑ කියන එක. ඉතින් ඇත්තම කිව්වොත් T-spin එකේ ඔයාලට කියන්න ඕන දෙයක් තමයි අපි ටී-ෂර්ට් එකක් ඩිසයින් කරලා T-spin site එකට දැම්මට වැඩක් නැහැ. ජීවිතේටවත් ඒක sell කරගන්න බෑ. මොකද පළවෙනි දේ තමයි T-spin එකෙන් එක sell එකක් හරි කරනකම් ඔයාගේ design එක recommended කියන තැනට එන්නේ නැහැ. එතකොට ඔයා කොච්චර designing 100ක් කරලා දැම්මත් අලුතෙන් බය කෙනෙක් ඇවිල්ලා ඔයාගේ T-spin එකේ site එකේ බලනකොට ඔයාගේ shirt එක එතන පෙන්වන්නේ නැහැ. මොකද ඔයාගේ එක sell එකක්වත් වෙලා නැති හින්දා. මොකද ඊට වඩා sell කරපු ලක්ෂ ගාණක් එතන තියෙනවා ඩිසයින් කරන කට්ටිය ඉන්නවා ඩිසයින්ස් තියෙනවා. ඒ වගේ තරඟයක් තියෙනවා. ඉතින් ඔයාලා මෙතනදී පළවෙනිම දේ තමයි ඔයාලගේ shirt එකක් sell කරගන්න ඕන එකපාරක් හරි. ඒක තමයි ඔයාලගේ target එක. එතකොට ඔයා social media වලින් ඒක කරගන්න ඔයාලට හරිම ලේසි දෙයක්. මේ page එක මම පටන් අරගෙන වැඩි කාලයක් නැහැ. මාස 3ක් වගේ. ඒතර ඔයාලට පේනවා ඇති දැනට 41ක් බලනවා 11 දෙනෙක් link එකෙන් ගිහලා shirt එක shop කරන්න යනවා. ඒතර ඔයාලට මේකේ මේ විදිහට හැමදේම upload කරලා කරගන්න පුළුවන්. එතකොට මේකේ වැදගත් දෙයක් තමයි අපි normally මේ වගේ page එකක photo එක upload කරාට වැඩක් නැහැ. ඔයාලට පේනවා ඇති මෙතන මම මේ page එකේ මේක product එකක්. එතකොට මේ product එක මේක සාමාන්‍යයෙන් කෙනෙක් ඇවිල්ලා බලලා click කරලා අපේ link එක ඉල්ල ඉන්නේ නැහැ product එකක් ගන්න නම්. අපි product එකේ link එක දීලා තියෙනවා. ඒක හරියට කිව්වොත් ඔයා මෙතන online shop එකක් වගේ තමයි හදලා දෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ link එකේ click කරපුවාම ඔයාලට ඒක සම්පූර්ණයෙන් මෙතන buy කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති buy බටන් එක click කරපුවාම මෙතන ගන්න පුළුවන් විදිහට මේක හැදෙනවා. ඒතකොට ඔයාලට මම ඒක පෙන්නන්නම්. ඔයාලා මේකේ මතක තියාගන්න page එකක් හැදුවාම මෙතන ඔයාගේ location එක එතනින් ගියාම මෙන්න මේ වගේ detail ටිකක් ඔයාලා දෙන්න මතක තියාගන්න. මේ විදිහට ඔයාගේ website එකට දෙන්න ඕන ඔයාගේ T-spin එකේ ඔයාගේ link එක. එතනින් ගියාම brand ඒ වගේ දේවල් මෙතෙන්ට දෙන්න. මම ඔයාලට පෙන්නන්නම්
මෙතන shop now කියලා ඔයාලට පේන ඇති බටන් එකක් දීලා දෙනවා. ඔයාලට page එක හදනකොට cut access කියන එක දෙන්න එපා. ඔයාලා මෙතන shop now කියන එක දෙන්න. ඔයාලා මෙතන shop now කියන එක දුන්නාම ඔයාලගේ මේකේ page එකේ shop එකක් create වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ shop එකක් තියෙනවා. ඔයාලට පේන ඇති මේ shop එක. මේ තියෙන වගේ shop එක. එතකොට කිසියම් කෙනෙක් ඇවිල්ලා මේ product එක බැලුවාම එයාලට full detail එක මෙතන තියෙනවා. ඔයාලට පේන ඇති මේ design එකේ $1699. එතකොට මේ product එක ක්ලික් කරපුවාම එයාට එනවා. මටගේ එකකින් දැනෙන්නේ නැත්තේ. එතකොට මේක ක්ලික් කරපුවාම සාමාන්‍යයෙන් කෙලින්ම ඔයාගේ Teespring site එකට තමයි යන්නේ. ඒතර ඔයාලට පේනවා මේ විදිහට ඔයාලට shop එකක් හදලා මේක මේ විදිහට promote කරගන්න ඔයාලට පුළුවන්. එතකොට මේක තමයි normally page එකක් කරහා ඔයාලට කරන්න පුළුවන්. එතකොට ඔයාගේ මේකේ තියෙනවා post. ඔයාලට මේකට දෙන්න පුළුවන් about us එකේ ඔයාලට group එකක් හදන්න පුළුවන්. ඒ විදිහට Facebook එකේ පුළුවන් තරම් ඒ විදිහට කරන්න. නමුත් මේක කිසිම වෙන අදාළ නැති දේවල් දාන්න යන්න එපා. තනිකරම ඇඳුම් වල දෙයක් විතරක් දාන්න. මම ඔයාලට තව ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේ විදිහට ගර්ල් කෙනෙක්ගේ ඇඳුමකට ඩිසයින් එකක් දාන්න. ඒවා මම ඔයාලට තව ඉස්සරහට කියලා දෙන්නම්. ඊළඟට අපේ මේන්ලි අපි කරන්න ඕන තමයි මේ වගේ Instagram account එකක් හදාගන්න. ඔයාලගේ නමින් නෙමෙයි. ඔයාලා හදන්න ඕනේ ඔයාලගේ brand එකේ නමින්, කියන්නේ ඔයාලගේ store front එකේ නමින් තමයි හදන්න ඕනේ. එතකොට මෙතන ඔයාලගේ store front එකේ නමින් තමයි username එක යන්නේ. එතකොට මේකට 100%ක් ඔයාලා follow කරන්නේ ඔයාලගෙන් ඇඳුමකට කැමති කෙනෙක් විතරයි. මොකද මේක දැක්කහම පේනවා මේක ඇඳුම් ගැන කරන Instagram page එකක්. එතකොට මේ 439 මේදී මේක follow කරනවා. ඒ 439න් අඩුම 400ක්වත් අනිවාර්යෙන් මේ ඇඳුම් වලට කැමැත්තක් තියන අය විතරයි. එතකොට මේගොල්ලෝ මේ ඇඳුම ගන්න කැමති. කියන්නේ හොඳ ඩිසයින් එකක් වා දුන්නොත් මේ ඇඳුම ගන්නවෙන් කැමති. මම ඔයාලට පෙන්නන්නම්. මේ වෙද්දි මෙන්න මේ 72ක් මේක බලලා තියෙනවා. මේක 48ක්, මේක 37ක්, මේක 26ක්, 33ක්, 32ක්. ඔයාගේ ගොඩක් මේ විදිහට ඔයාට පුළුවන් දැන් මේ කාලේ USA වල, ජපාන් වල, කැනඩා වල සමර් එක. එතකොට ඔයාලට පුළුවන් මේ විදිහට සමර් සේල් එකක් ලොන්ච් කරන්න පුළුවන් කැම්පේන් එකක්. ඒ විදිහට යන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවාද මම මේක මුලින්ම පටන් ගත්තේ මේ වගේ charter design වලින්. ඇත්තම කිව්වොත් ඔයාලට පේනවාද ඒත් 23යි කමෙන්ට් 8යි ඒ විදිහට එනෝනේ. ඔයාලට පුළුවන් ඒක හදාගන්න. ඒක මුලින් පටන් ගන්නකොට මේ වගේ තත්ත්වෙන් පටන් අරගෙන පොඩ ඔයාලා ඉම්ප්‍රූව් කරගෙන ඒක ඉස්සරහට එනකොට මේ විදිහට ඔයාලට ෂර්ට් එකක් හදාගන්න තරම මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට මම මේකේ පෙන්නන්නම් මේකේ රහස. මේකේ ඔයාලා මේ විදිහට ඔයාලගේ description දාන්න. මෙතන ඔයා site එකට දානකොට අනිවාර්යෙන් bit.ly එකෙන් හරි tiny URL එකෙන් හරි ඔයාගේ link එක short කරලා දාන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ link එක ඇවිල්ලා ඔයාගේ Teespring එකේ link එක තමයි මෙතන short කරලා දාලා දෙන්න. මේක click කරපුවාම ඔයාගේ site එකට යන්න දෙනවා. එතකොට මේ වගේ description එකක් තමයි ඔයාලා දාන්න ඕනේ. මේක ඇඳුම් ගැන කරන්නේ මේ විදිහට තමයි අපි කරන්නේ. මේක worldwide ship කරනවා. ඒ වගේ දේවල් තමයි දාන්නේ. එතකොට අපි මෙතනදී මේ විදිහට ෆොටෝ එකක් අප්ලෝඩ් කරනකොට ඔයාලා පේන ඇති මෙතන තියෙන කමෙන්ට්ස් ප්‍රමාණය. එතකොට ඔයාලා වෙනදි මේ ෂර්ට් එක කැමති, මේ ෂර්ට් එක මේ පෘතුගාල් එක්කනේ මෙයා දාලා තියෙන ගන්න කැමති. ඒ විදිහට මෙතන මේ ජෙනිෆර් කියන එක නා එහෙම මේක ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම මේක අප්ලෝඩ් කරනකොට පොඩි දෙයක් කරලා දෙනවා. ඔයාලට පේනවා description එකක් දීලා දෙනවා. ඉතින් summer how about sale to start thing of right. ඒ වගේ මොකක් හරි දැන් තියෙන කාලයට ගැලපෙන්න ඔයාලා ඩිසයින් එකක් කරන්න. මොකද USA වල සමර් එකදීදී ඔයාලා වින්ටර් එකට ඇඳුමක් කරලා හරියන්නේ නැහැ. ඒකයි කියන්නේ. එතකොට ඔයා සමර් එකට කරන්න ඕනේ සමර් එකට ඇඳුමක්. එතකොට එතන hello summer. එතකොට ඒ countries වල ඒගොල්ලෝ විසිට් කරනවා ඒකේ countries වලට එහෙම නැත්නම් ඒගොල්ලෝ වැකේෂන් යනවා. එතකොට ඒගොල්ලෝ අඳින ඇඳුම මේ විදිහට ඒගොල්ලෝ වෙනස් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මම ඩොට් එකක් තියලා hashtag දීලා දෙනවා. ඒක ඔයාලා description එක දීලා type කරන්න ඇවිල්ලා ඩොට් ටිකක් පල්ලෙහා hashtag එක දීලා ඔයාලට ඕන මේ විදිහට ටෝකියෝ මම මේක කරලා තියෙන්නේ Instagram එක ඇතුලේ තියෙන ලොකු group වලට මේක tag කරනවා. එතකොට මේ hashtag එක ඇතුලේ post තියෙනවා 10000ක් ලක්ෂයක් මිලියන ගණන් තියෙනවා. එතකොට මේ මිලියනයට ඇතුළට ඔයාගේ post එකක් යනවා. ඒ hashtag කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් අය බලන තැන. එතකොට මේ post එකට ඔයාලට කැමති අය ඉන්නවා නම් ඔයාගේ page එකට Instagram page එකට follow කරලා ඒ විදිහට තමයි මේක වෙන්නේ. ඒක තමයි Instagram එකේ සාමාන්‍යයෙන් ඔයාලට sell කරගන්න ලේසි විදිහ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ඔයාලගේ design එක මේ විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා ඉස්සෙල්ලාම මේ විදිහට පොඩි වැඩ පටන් ගන්න.
ඒ විදිහට තමයි ඔයාලගේ බිස්නස් එක grow up කරගන්නවා කියන්නේ ලොකු කරගන්නේ. එතකොට අනිවාර්යෙන් ඔයාලට පුළුවන් මේ Instagram එක හරහා ඔයාලගේ ප්‍රොඩක්ට් එකක් හෝ අනිවාර්යෙන් සෙල් කරගන්න අනිවාර්යෙන් පුළුවන් කියන එක මම අනිවාර්යෙන් 100%ක් මම කරපු දෙයක් අත්දැකීමෙන් දන්න දෙයක් ඔයාලටම දැක්කා ඔයාලා ඔන්ලයින් දැක්කා. ඉතින් මේ Instagram එකෙන් එන දේ. එතකොට ඔයාලා මේ වීඩියෝ එක හරියට බලලා මම හදලා තියෙන දේ බලලා normally ලොකු දෙයක් නැහැ මේකේ ඇත්තටම පොඩි දෙයක් තියෙන. ඉතින් ඔයාලට පේන හැටි මේ වෙනකොට අද දැන් පැය 5කට කෙනෙක් ෆලෝ කරනවා මම මෙයා ෆලෝ කරලත් නැතුව තමයි මම ෆලෝ කරන්නේ. ඒ කියන්නේ මේගොල්ලෝ මේවට කැමති. මේගොල්ලෝ මැසේජ් කරනවා, ඔයාලට මැසේජ් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. එතනින් ගියාම අපේ ඊළඟ සෝෂල් මීඩියා එක තමයි Pinterest කියන්නේ. මේ Pinterest එක ඇවිල්ලා ඔයාලට පේනවාදී මම හදලා තියෙන්නේ ලේඩි කෙනෙක්ගේ නමින්. මේක ඔයාලට බ්‍රෑන්ඩ් එකක් නමින් හදන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා මේකෙදී අමුතුම සිස්ටම් එකක් තමයි මේකේ තියෙන්නේ. ඇත්තම කිව්වොත් මේක ඇවිල්ලා සෝෂල් මීඩියා වලටත් වඩා වෙනස්ද. හරියට කිව්වොත් මේක මාකට් ප්ලේස් එකක් වගේ තමයි. මේකෙදී අපිට පුළුවන් ඔයාගේ ඕනම බ්‍රෑන්ඩ් එකක් ඔයාලට පින් එකක් විදිහට තමයි මේක දාගන්නේ. එතකොට මෙතනදී ඔයාලට පේනවාදී මගේ ප්‍රොෆයිල් එකට දැනට මාසෙට 206ක් විසිට් කරනවා. ඒ කියන්නේ මගේ තියෙන දේවල් බලන්න එනවා ප්‍රොෆයිල් එකට. මාව දැනට ෆලෝ කරනවා මේක ඇතුලේ 2176 දෙනෙක්. එතකොට ගොඩක් අය මම ෆලෝ කරපු අය නෙමෙයි. ඔයාලට පේන ඇති. එතකොට මම ෆලෝ කරන අය ඉන්නවා. එතකොට මෙතන ඔයාලට පේන ඇති මම දාලා දුන්නා teespring.com store front clothing කියන එක. කියන්නේ මගේ link එක තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන නිව් යෝක් වලට පේන ඇති ඒවා දාලා තියෙන්නේ. ඔයා මේක අනිවාර්යෙන් girl කෙනෙක්ගේ නමින් හදන්න මොකක් හරි profile picture එකක් දාන්න. හැබැයි දානකොට famous කෙනෙක්ගේ දාන්න එපා. uncommon කෙනෙක්ගේ දාන්න. මොකද famous කෙනෙක්ගේ දැම්මොත් ඒක බලන කෙනා දන්නවා මේක බොරු profile picture එකක් තියෙන කෙනෙක්. ඒ වගේ තමයි මේකෙන් ඔයාලට පුළුවන් මෙතන බෝඩ් කියලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. බෝඩ් වර්ග මෙතන 6ක් මම කරලා දිනවා. ඒ කියන්නේ ඔයා හදන්නේ අපේ ටාගට් එක ඇවිල්ලා men's forest clothing කියන්නේ මගේ Teespring එකේ men's ලට තියෙන cloth. ඒ කියන්නේ ඇඳුම්. එතකොට මේක ඇතුළට ගියොත් ඔයාලට පේනවා ඇති මම පොඩි description එකක් දාලා තියෙනවා. මේක මේ බෝඩ් එක දැනට follow කරනවා. ඔයාලට පේනවා ඇති 2176ක්ම දැනට මේක follow කරගෙන යනවා. එතකොට ඔයාලට වෙනවා මේ මම දාලා තිනවා 67ක් බලලා දෙනවා 51ක් මේ විදිහට ඔයාගේ මෙයා බලනවා. ඒක කියන්නේ මේකට එන්නේ කස්ටමර්ස්ලා. මේගොල්ලෝ ඇවිල්ලා මේක බලනවා මේක ක්ලික් කරනවා මේක ලින්ක් එකක් දාලා දිනවා මේක මේක ඔයාලට පේනවා ඇති මේක දාලා දිනවා විස්තර මේක ක්ලික් මේක පේනවා ඇති මේක යනවා එතකොට ඒ සයිට් වලට. එතකොට මේකෙදි ඔයාට මුලින්ම ඔයා account එකක් create කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන boards pins මම Pinterest එකට වෙනම වීඩියෝ එකක් කරලා දාන්නම්. මොකද Pinterest එක පොඩ්ඩක් ලොකුවට කියලා දෙන්න වෙන හින්දා Pinterest එකේ ඔයාලට කරන්න දැනට account එකක් create කරගන්න පුළුවන් අය මේ විදිහට කරන්න ඔයාලා මේකේ follow කරන්න ඕනේ. පළවෙනි දේම ඔයාලා මෙතන following කියන එකෙන් ඔයාලා සාමාන්‍ය හොඳ profiles බලලා ඒගොල්ලන්ව follow කරන්න. එතකොට එයාලා follow back කරනවා. ඔයාලට මේක ඇඳුම් විකුණ ගන්න නෙමෙයි. ඕකේ ගොඩක් දේවල් ඔයාලට මේ කින් කරන්න පුළුවන්. මොකද ඔයාලට පේනවාදී මම මේනකොට එකක් නෙමෙයි මෙතන fat lose කරන විදිය. මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම් මේ වගේ product එකක් මොකද්ද කරන්නේ මේ මොකද්ද කියන එක. ඔයාලට පේනවාදී මේ fat මේ ගෑන් කෙනාගේ fat lose කරන විදිය. එතෙන් ගියාම මේ ටී එකක් ගැන, red tea ගැන, ඒ වගේ එක දේවල් මේකේ ඔයාලට ලොකු දෙයක් ඇත්තටම කරන්න පුළුවන් මේ Pinterest එකෙන් ඔයාලට earn කරන්න පුළුවන් අමතර දේවල් තමයි මෙන්න මේ දේ. ඔයා අනිවාර්යෙන් ඔයාගේ description එකට මෙන්න මේ වගේ දෙයක් දාන්න. ඔයාලා හොඳට මේක බලන්න මේකම දැම්මත් කවන්න. හැබැයි මතක තියාගන්න ඔයාලා මෙතන දාන නමට හරියන්න ඊමේල් එකක් හදාගන්න අනිවාර්යෙන්. ඒ ඊමේල් එක මෙතෙන්ට දාන්න. මෙතනදී වෙන්නේ ඔයා මෙතන දාලා තියෙන්නේ ඔයා කැමති වෙන කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එකක් ඔයාගේ account එක ඇතුලේ ප්‍රොමෝට් කරන්න කෙනෙක්. ඒ කියන්නේ ඔයාලා මේ වගේ බෝඩ් එකක් වෙනව හදනවා. මම ඔයාලට මම කරපු එකක් පෙන්නන්නම්. මේකේ නැහැ මගේ අනිත් account එකේ තියෙන්නේ. මේ account එකේ. එතකොට ඒකෙදි වෙන්නේ ඔයාලා වෙන කම්පැනි එකකින් සල්ලි ගන්නවා එයාගේ account එක ප්‍රොමෝට් කරන්න. ඒක තමයි මෙතනදී වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මෙතන මම කරගෙන යනවා travel කියලා එකක්. එතකොට මේ travel කියන එක මම කරන්නේ එයාලගේ එක එක දේවල් මට කියනවා මගේ එකේ දාන්න කියන එක. මේක පොඩ්ඩක් load වෙන්න වෙලා යනවා. ඒකේ post ගොඩක් තියෙන හින්දා මේ විදියට තමයි මම කරන්නේ. ඒකට මේ post එකක් දානකොට ඔයාලට සල්ලි ගන්න පුළුවන් එයාලගෙන් කම්පැනිස් එක කතා කරලා ඒක ඔයාලට direct කරගන්න පුළුවන් ලොකු දෙයක් නැහැ. ඉතින් Pinterest එකට මම වෙන වීඩියෝ එකක් කරලා දාන්න. දැනට ඕගොල්ලෝ Pinterest එකට හදාගෙන ඔයා t-shirt upload කරලා
සෙල් එකක් කරගන්න පුළුවන් විදි තුන තමයි මම දැනට කිව්වේ. මම ටී-ෂර්ට් සෙල් කරන්න ඇත්තටම කිව්වොත් මේ තුන විතරයි මම යූස් කරන්නේ. ඊමේල් එකක්වත් ඒ වගේ කිසිම දෙයක් කරන්නේ නැහැ. ඉතින් මේකෙන් ඔයාලට අනිවාර්යෙන් සෙල් එකක් කරගන්න පුළුවන්. මම ඔයාලට ළඟදිම වීඩියෝ එකක් දාන්න හෙට දවසේ හෝ අනිත් දවසේ මොකද වීඩියෝ දාව නැත්තම් දික් වෙනවා. මගේ මේ වෙද්දි සෙල් කරපුවා කීයක් earn කරලා තිනවද? මගේ countries මොනවද? මම ඒ ඔයාලට වෙනමයි දාන්න. ඉතින් ඔයාලට මම හිතනවා මේ වෙනකොට තේරෙන්නේ නැති කියලා කොහොමද ඔයාලා ඩිසයින් කරපු ටී-ෂර්ට් එකක් සෙල් කරන්නේ? ඇත්තම පොඩි දෙයක් කරලා ටී-ෂර්ට් එක ඩිසයින් කරා. ඒකේ ෆොටෝ එක සේව් කරගත්තා. මේකට ඇවිල්ලා ලින්ක් එක දැම්මා. ෆොටෝ එක අප්ලෝඩ් කරා. ඔච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තම ටී-ෂර්ට් එක ඩිසයින් කරන විනාඩි 5ක් යයි. ඔයාලට ෆොටෝ එක සේව් කරලා මේ සෝෂල් මීඩියා තුනටම දාන්න උඩරිම විනාඩි 20ක්. එතකොට ඔයාලට ප්‍රොඩක්ට් එකක් ලොන්ච් කරන්න ගෙනිලා තියෙන්නේ උඩරිම විනාඩි 45ක් වගේ කාලයක්. ඉතින් ඔයාලට ඉන්කම් එකක් ගන්න පුළුවන්. නමුත් ගොඩක් අය කියන දේ තමයි ටී ස්පින් කරන්න එපා වැඩක් නැහැ earn කරන්න බෑ කියන එක. ඇත්තට මේක ටී ස්පින් කියන දේ කරන්න පුළුවන් දෙයක්. මම කරනවා. මොකද මට යන්නයක් තියෙනවා මාසෙට. හැබැයි මාසෙන් එකපාරට ලොකු ගාණක් අතර එන දෙයක් නෙමෙයි ටික කාලයක් යනකොට. මොකද ලංකාවේ වුණත් කඩයක් දැම්මොත් මුලින්ම බිස්නස් නැහැ. නමුත් මාසයක් දෙකක් තුනක් යනකොට තමයි ඔයාලට බිස්නස් එකක් හැදෙන්නේ. ඒක තමයි පැසිව් ඉන්කම් එකක් කියන්නේ. ඔයාලට තියෙන ඇඳුමක් ඩිසයින් කරලා දාන්න විතරයි. ඒක අවුරුද්දක් ගිහිල්ලා වුණත් මේ සයිට් එක දෙනවා කවුරු හරි දැකලා ගන්න ඉඩ තියෙනවා. ඒක තමයි මේකේ ටී ස්පින් වල තියෙන normal procedure එක. ඉතින් ටී ස්පින් එකෙන් earn කරන විදිහ මම ඔයාලට දැන් කියලා දුන්නා. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. මම හැම කමෙන්ට් එකම බලලා රිප්ලයි කරන්න උපරිම උත්සාහ කරනවා. ඉතින් තාමත් ඔයා YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell button එකත් hit කරන්න. ඉතින් යාළුවන්ට බලන්න මේක Facebook හැම එකෙම share කරන්න. මොකද ඔයාලට මේක අපි 100% free කියලා දෙන දේවල්. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් earn එකකට යන්න. ගෙදර ඉඳන් අනිවාර්යෙන් බුරු ad click වගේ දේවල් නෙමෙයි නොවන නිසා අනිවාර්යෙන් ඔයාලගේ data පොඩ්ඩක් වගේ use කරලා ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ data. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ income එකකට යන්න මේ වගේ ඔයාගේ හැකියාවක් use කරන්න. ඉතින් ඉස්සරහට මම ගෙනත් දෙන්නම් ඔයාලට කොහොමද මේ වගේ font එකක් මේ වගේ ටී-ෂර්ට් එකකට දාන ෆොන්ට් එකක් ඩිසයින් නැහැ තප්පර ගානේ ඩිසයින් කරන්නේ කොහොමද ඔයාලට කිසිම ස්කිල් එකක් නැතුව මෙයා කරන්නේ කොහොමද මේ හැම දෙයක්ම මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක පොඩ්ඩක් දික් වුණා. ඒකට සමා වෙන්න. මොකද සෝෂල් මීඩියා තුනක් කියලා දෙන්න උනේ හින්දා අනිවාර්යෙන් Pinterest එකේ account එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා ඔයාලට දාන්නම්. ඒකත් හෙටම වගේම දාන්නම්. එහෙනම් අදට මම සමු ගන්නවා. අලුත් වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.